ලෙසනෙතු යදී මගේ හිත අදට හදාගන්න ඉඳ හිට තනියෙන් හඬා යන්න මගේ මේ මනස හදාගන්න ඉඳ හිට තනියෙන් හඬා යන්න මගේ මේ මනස හදාගන්න We are going to see the Bambara Kirialla. Travel with Baruna. Travel with Baruna. Oh, මේ අවස්ථාවේදී අලස කම්මැලි චප්ප චොපිරි සෙට් එකත් එක්ක අපි යනවා බම්බර කිරියල් බලන්න. Travel with Baruna එන්න ඉස්සරහට. Yummy fine yummy.